දවසක් මගේ ෆ්ලුවන්සි ක්ලබ් මෙම්බර් කෙනෙක් මට ඩිරෙක්ට් මෙසේජ් එකක් කරලා තිබුණා. "කෝච්, මගේ ඉංග්‍රීසි ස්පීකින් ඉම්ප්‍රූව් කරගන්න ඕන නිසා මම ගොඩක් ඉංග්‍රීසි මූවීස්, TV ප්‍රෝග්‍රෑම්ස්, YouTube වීඩියෝස්, ඒ වගේම මම ඇනිමේටඩ් මූවීස් මේ වගේ ගොඩක් දේවල් මම එදිනෙදා බලනවා. මම ඒ වගේ කන්ටෙන්ට් රිෆර් කරනවා. ඒ වගේ මට මාරම හැපි. මොකද මට එයාලා කතා කරන දේවල් ගොඩක් දුරට හොඳට තේරෙනවා. හැබැයි මම ඉංග්‍රීසි වලින් කතා කරන්න ගියාම ඒක තමයි මේ ලෝකේ තියෙන අමාරුම දේ. මොකද්ද මම මේකට කරන්නේ? ඉතින් මේ වීඩියෝ එක ඔයා බලන්නේ අනිවාර්යයෙන්ම ඔයාටත් මේ ප්‍රශ්නේ තියෙන නිසා වෙන්න ඇති. So how come you understand everything you are listening to but you can't speak at the same level when you try to speak in English? අවංකවම කතා කළොත් කිසිම විදිහක ඉංග්‍රීසි කතා කරන සරවුන්ඩින් එකක් නැත්නම් එන්වයරන්මන්ට් එකක් නැතුව ඉංග්‍රීසි කතා කරන එක ප්‍රැක්ටිස් කරන්න කෙනෙක් නැතුව සෙකන්ඩ් ලැන්ග්වේජ් එකක් විදිහට ඉංග්‍රීසි ඉගෙනගත් මමත් මේ same problem එකට same challenge එකට මුහුණ දීලා තියෙනවා. You know the feeling, right? When you are listening to someone speaking in English, when you are watching something in English, you feel so confident and proud of yourself because you can understand almost everything they are saying. හැබැයි කවුරු හරි ඔයාව approach කරලා ආගෙන ඉංග්‍රීසි වලින් මොනවා හරි question එකක් අහුවොත් ඔයත් කතා කරන්න આવොත් ඔයා ඒ වෙනකන් ඉගෙනගෙන තිබ්බ හැමදේම ඔයා හොඳටම දන්න වචන පවා හැම වචනයක්ම කිසිම දෙයක් වඩා මතක නැතුව යනවා නේද? Simply your mind goes totally blank. ඉතින් මේ ප්‍රශ්නය විසඳ ගන්න ඔයාට කරලා බලන්න පුළුවන් හරිම simple activity එකක් තමයි මම අද වීඩියෝ එකේදී කියලා දෙන්නේ. ඉතින් මේක මම practically කරලා මට results තිබුණ activity එකක්. ඉතින් දැන් අලුත් අවුරුද්දක් එනවා. මේ fresh year එකේ ඔයාගේ life goal set කරගෙන යනකොට ඔයාට goal එකක් තියෙනවා නම් to become a fluent speaker and to take your English to the whole next level, what you'll have to do is to watch this video towards the end and start implementing this in 2024. ඉතින් අපි මුලින්ම කතා කරලෙමු ඇයි මෙහෙම වෙන්නේ කියන එක. ඔයාට දැන් ඔයාගේ මොබයිල් ෆෝන් එක, TV එක නැත්නම් ලැප්ටොප් එක මේ වගේ devices තියෙනවානේ. හරිම උනන්දුවෙන් ඉංග්‍රීසි හදාගන්න try කරන කෙනෙක් විදිහට native speakers ලා කතා කරන TV programs, English news, ඒ වගේම movies, English songs වෙනත් පුළුවන්. ඉතින් මේ වගේ ගොඩාක් content ඔයා බලනවා, අහනවා, එන්ජොයි කරනවා, පරිහරණය කරනවා. ඒ වගේම අලුත් දේවල් ගොඩක් ඉගෙන ගන්නවා. ඉතින් මේ විදිහට constantly ඔයාගේ brain එකට English වලින් information ඇතුළත් කරනවා. So your eyes are getting a lot of practice and your ears are getting a lot of practice, which is why you can understand whatever you are listening to or watching in English. ඉතින් මේ විදිහට ගොඩක් English programs බලනකොට ඒ වගේම English content refer කරනකොට ඔයාගේ ඇස් වලට ඔයාගේ කන් වලට හොඳ practice එකක් හම්බ වෙනවා. මේ නිසා තමයි ඔයාට කෙනෙක් English වලින් කතා කරද්දී නැත්නම් ඔයා දෙයක් බලනකොට ඔයාට ඒ කට්ටිය කතා කරන දේවල් නැත්නම් එතන සිද්ධ වෙන දේ ගැන ගොඩක් දුරට හොඳට තේරෙන්නේ. හැබැයි ඔයා දන්නවද ඔයාගේ speaking skills improve කරන්න නම් ඇත්තටම මේක ඒ තරම්ම helpful වෙන්නේ නැහැ. ඉතින් මේක තමයි මට සිද්ධ වෙලා තිබුණේ. ඒ වගේම මගේ audience එකේ ඉන්න මේ question එක අහපු ඔයාලා ගොඩක් දෙනෙක්ට සිද්ධ වෙලා තියෙන්නේ. So here's what you need to do. You have to use an equal ratio. ඉතින් ඔයාගේ English understanding ability එකත් එක්ක ඔයාගේ speaking skills match කරන්න නම් ඔයාට අනිවාර්යයෙන්ම equal ratio එකක් භාවිත කරන්න වෙනවා. ඔයාගේ as ඔයාගේ කන් දෙක practice කරන level එකටම ඒ සමාන අනුපාතයකින් ඔයාගේ speaking practice කරන්න අවශ්‍ය වෙනවා. ඉතින් කොහොමද මේක ප්‍රැක්ටිකලි කරන්නේ? අපි හිතමු ඉංග්‍රීසි වලින් මූවි එකක් බලනවා කියලා. දැන් මෙච්චර කාල කලේ ඔයා ඒක බැලුවා. ගොඩක් වෙලාවට සබ්ටයිටල්ස් රීඩ් කරන ගමන් ඒකට සවන් දුන්නා. ඒක විතරයි කළේ. හැබැයි දැන් ඔයා කරන්න යන්නේ මේ ගැන කතා කරන එක. After watching every English video, you have to speak for the exact amount of time that you listen to or watch that particular program. මෙහෙමයි. The step number 1, you have to pick a video clip. It can be from a movie, a TV show, or a YouTube lesson, something like that. Or කැමති ඕනම විදිහක video clip එකක් ඕනම duration එක select කරගන්න ඕනේ. ඉතින් පළවෙනි step එකේදී මේ video එක බලනකොට මම කලින් කිව්වා වගේ ඔයාගේ ඇස් වලට හොඳ practice එකක් ලැබුණා, ඔයාගේ කන් වලට හොඳ practice එකක් ලැබුණා, ඔයාගේ brain එකට ගොඩක් information English වලින් දාගත්තා. Step number 2. Step number 2 එකේදී ඔයා කරන්න යන්නේ අපි හිතමු ඔයා තෝරගත්ත video clip එක 5 minutes clip එකක් කියලා. 5 minutes මේ clip එක බලනවා. ඊට පස්සේ වීඩියෝ එක pause කරලා නැත්නම් නැවතුනාට පස්සේ ඔයා මේ බලපු වීඩියෝ එක නැත්නම් ඔයා මේ refer කරපු content එක ගැන ඒ බලපු වෙලාවට සමානම වෙලාවක්
ඔයා ඉංග්‍රීසි වලින් කතා කරන්න ඕනේ. This sounds a little bit challenging, but trust me guys, this will help you greatly to improve your English speaking drastically. මුලදී මේක අමාරුයි වගේ පෙරුණාට මේක ඇත්තටම ඉම්ප්ලිමන්ට් කරලා බැලුවොත් ඔයාට එයාගේ English speaking skills වල ඔයාට කැපී පෙනෙන නැත්නම් drastic change එකක් කාලයත් එක්ක ඔමයා කරගෙන යනකොට අනිවාර්යයෙන්ම දකින්න ලැබෙයි. ඉතින් අපි දැන් අපේ 5 minute video clip එක බැලුවා. ඊට පස්සේ අපි දැන් 5 minute video clip එක ගැන 5 minutes කතා කරන්න යන්නේ English වලින්. මේ 5 minutes වල පළවෙනි half එකේදී නැත්නම් within first 2.5 minutes what you are going to do is to summarize what you watched. මේ කතා කරන විනාඩි 5 first half එකේදී නැත්නම් පළවෙනි විනාඩි 2:00 දේවල් කරන්න ඕනේ දේ තමයි ඔයා දැකපු දේ, ඔයාට ඇහුණ දේ, ඔයා enjoy කරපු වීඩියෝ එක ඔයා summarize කරලා ඔයාට more explain කරනවා. ඔයා මොනවද දැක්කේ? එකේ කවුද හිටියේ? මොනවද සිද්ධ වුනේ? මේ ගැන ඔයාට ඕන දේ කතා කරන්න පුළුවන්. ඔයාට ඇහුණ සහ දැක්ක දේ විස්තර කරනවා. You should use that second half of that 5 minutes time to give your opinion about what you watched or listened to. Alright, ඉතින් අපි ඊළඟ 2.5 minutes වලදී කරන්නේ මේ දැක්ක නැත්නම් මේ සවන් දුන්න content එක ගැන. ඒ කියන්නේ බලපු මේ movie clip එක, ඒ video clip එක මොනවාම හරි දේ ගැන ඔගේ opinion එක ප්‍රකාශ කරනවා. ඒ බලපු දේ ගැන මොකද හිතන්නේ? ඒක ඊළඟට මොකක් වෙයිද? කොටස කොච්චර හොඳද? ගැලපෙනවද? ඇයි යාට එහෙම උනේ? මොනවාම හරි මේවා දැක්ක සහ සවන් දුන්න දේ ගැන ඔයාගේ opinion එකක් තියෙනවා. මේ ගැන තමයි අපි ඊළඟ half එකේදී කතා කරන්න යන්නේ. කැමතිද ප්‍රැක්ටිකල් එක්සාම්පල් එකක් අරගෙන මේක කරන්නේ කොහොමද කියලා හරියටම බලන්න. හරි. ඉතින් මම තෝරගත්තා ඔයාලා ගොඩක් දෙනෙක් මං හිතන විදිහට අනිවාර්යයෙන්ම බලලා තියෙන සහ මම ගොඩක් කැමති මූවි එකක පොඩි කොටස. Home Alone. ඉතින් මේක ක්ලාසික් ක්‍රිස්මස් මූවි එකක්. ඔයාලා ගොඩක් දෙනෙක් බලලා තියෙනා නේද? බලලා නැත්නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ එකෙන් පස්සේ මූවි එක ඩවුන්ලෝඩ් කරලා බලන්න. මොකද මේක ඔයාගේ ඉංග්‍රීසි vocabulary එක improve කරගන්න ගොඩක්ම helpful වෙයි කියලා හිතන්න පුළුවන් මූවි එකක්. ස්ටෝරි එක ගැන හරිම කෙටියෙන් කිව්වොත් එහෙම මේ කෙවින් කියලා young boy කෙනෙක් ගැන තමයි කියවෙන්නේ. ඉතින් යාගේ family එක අම්මා තාත්තා මේ හැමෝම Christmas vacation එකට ගෙදරින් පිට යනවා. එතකොට යාලට බැරි වීමකින් කෙවින්ව ගෙදර දාලා තමයි යන්නේ. ඉතින් කෙවින් මුලදී මාර ආස වෙනවා මේකට. මොකද එයාට හොඳ ෆන් එකක් ගන්න පුළුවන්. එයාට කලින් parents ලගේ permission නැතුව කරන්න බැරිව තිබ්බ දේවල් ගොඩක් දේවල් try කරලා බලන්න මේ කාලේ ගත කරා. I made my family disappear. Shower washing every body part with actual soap, including all my major crevices. හැබැයි හදිස්සියෙම කෙවින් ගෙදරට හොරු පයින්නවා. මේකත් එක්ක තමයි ස්ටෝරි එක ගොඩක් ලස්සන වෙන පටන් ගන්නේ. මොකද ඒකත් එක්ක සිද්ධ වෙන අවුල් සහගත සිදුවීම්. එතකොට කෙවින් ඒවට ෆේස් කරන්නේ කොහොමද? මේ ගැන තමයි සම්පූර්ණ මූවි එකේ තියෙන්නේ. මම මේ ක්‍රිටිකට තෝරගත්තා මූවි එකේ මුල හරියට අදාළ වෙන 1 minute video clip එකක්. අපි දැන් ඒක බලලා ඉමු. Remember that kid we saw the other day? He lives here. Well, if the kid's there, the parents gotta be. He's home alone. You gotta be kidding me. You wanna come back tonight? Even with the kid here? I don't think that's a good idea, Harry. Hey, look, that house is the only reason we started working this block in the first place. Ever since I laid eyes on that house, I wanted it. So let's take it one step at a time, okay? We'll unload the van, we'll get a bite to eat, and we'll come back about 9 o'clock. This way it's dark then. Yeah. Kids are scared of the dark. You're afraid of the dark too, Marv. You know you. No, I'm not. හරි. අපි දැන් කලින් කරනා වගේම මේ විනාඩියක පොඩි වීඩියෝ ක්ලිප් එක බැලුවා. දැන් කරන්න යන්නේ වීඩියෝ එක පෝස් කරා විනාඩියක් same amount of time මේ වීඩියෝ ක්ලිප් එක ගැන මම කතා කරන්න යන්නේ. පළවෙනි half එකේදී මම summarize කරනවා මම මොනවද දැක්කේ මොනවද මේකේ උනේ කියන එක. second half එකේදී මට මේ ගැන හිතන දේ සහ මගේ opinion එක තමයි දෙන්න යන්නේ. So guys, let's see how this works.
Kevin was decorating the Christmas tree, and two burglars were looking through the window behind him. And Kevin suddenly saw them through a bauble he was using to decorate the tree. Apparently, he got scared and ran away. The burglars guessed that Kevin was home alone, and they decided to break into the house later that night. I think Kevin went upstairs and he was trying to figure out what they were exactly doing. He saw that two of them were acting suspiciously outside. He overheard that they were planning to come back around 9 o'clock at night when it was dark. 1 minute කියලා කියන්නේ අපිට 60 seconds තියෙනවා. ඉතින් අපි first 30 seconds වලදී කතා කරා මොනවද මන් දැක්කේ කියන එක, මොනවද මට ඇහුනේ කියන එක, සහ මොකද්ද කියුනේ කියන එක. alright. ඉතින් ඊළඟ තත්පරදී මම කරන්න යන්නේ මේ දැකපු දේවල් එක මට හිතුණ දේ සහ මගේ ඔපිනියන් එක මම ඉංග්‍රීසි වලින් just explain කරනවා. The two burglars looked silly, and as a young boy, Kevin was smart enough to listen to their conversation secretly. Apparently, Kevin was surprised to hear that they would come back at night. As he heard the exact time, I think Kevin would plan on doing something to safeguard his house. The fat guy was the one who was planning everything, and the other one was just following his instructions. Something hilarious can be expected during the upcoming scene. හරි. ඉතින් මේ ක්‍රමයට තමයි අර මේ ඇක්ටිවිටි කරන්න තියෙන්නේ. ඉතින් දැන් ඔයාලා මගෙන් අහන්න පුළුවන් මේ විදිහට මම තනියම ස්පීකින් ප්‍රැක්ටිස් කරනකොට මම කරන මිස්ටේක්ස් මට නෝටිස් වෙන්නේ කොහොමද සහ මම ඒවා හදාගන්නේ කොහොමද කියන එක. ඉතින් ඒකට ආන්සර් එක තමයි ඇත්තටම හැම වෙලාවෙම ඔයාට වගේ මිස්ටේක්ස් අයිඩෙන්ටිෆයි කරගන්න හම්බ වෙන්නේ නැහැ. හරියට ඔයා තව කෙනෙක් එක්ක ඇත්තටම කතා කරනකොට රියල් සිචුේෂන් එකක එතෙන්දිත් ඔයා කරන මිස්ටේක්ස් ඔයාට නෝටිස් වෙන්නේ නැහැ වගේ. ඔයා තනියම ස්පීකින් ප්‍රැක්ටිස් කරනකොටත් ඔයාගේ මිස්ටේක්ස් ඔයාට then and there identify කරගන්න අමාරුයි. But as you continue listening, speaking and practicing more and more each day, you will start to notice more and more of the mistakes that you have been making, and you'll be able to correct them on your own. ඔයා කාලාන්තරයක් තිස්සේ ඔයාගේ listening, speaking මේ විදිහට practice කරගෙන ඉස්සරහට යනකොට කාලයක් යනකොට ඔයා කරන mistakes ඔයාට identify කරගන්න පුළුවන් තත්යකට ඔයා එනවා. සහ ඔයාටම පුළුවන් ඒ දේවල් නිවැරදි කරගන්න. Remember, if you don't have a speaking partner to practice with, speaking alone is a million times better than not speaking at all. ඔච්චර හිතලා බලන්න මෙච්චර කාලයක් කලේ ඉංග්‍රීසි වලින් videos බලුවා, movies බලුවා, songs වලට සවන් දුන්නා. ඔයා කරේ ඒක විතරයිනේ. හැබැයි අද ඉඳලා ඔයා දන්නවා ඔයාගේ speaking skills improve කරගන්න මේ activities යොදා ගන්න ඕනි කොහොමද කියන එක සහ exactly ඔයා මොකද්ද කරන්න ඕනි කියන එක. මේකෙදී ඔයාගේ eyes, ears විතරක් නෙමෙයි ඔයා මේ ඇතුළත් කරන information process කරන්න ඔයාගේ brain එකත් ලොකු වැඩක් කරනවා, brain එකත් practice වෙනවා. ඒ වගේම තමයි ඒ ඇතුළත් කරගත්ත information ටික කොහොමද ඔයා එළියට දෙන්න ඕනි කියන එක සම්බන්ධයෙන් ඔයාගේ speaking skills උත් drastically improve වෙනවා. ඉතින් මං හිතනවා මේ ටෙක්නික් එක ඔයා අද ඉඳලා ඔයාගේ English practice කරන time එකේදී implement කරයි කියලා. ඒ වගේම එකෙන් හොඳ benefit එකක් ගන්න කියලා. So guys, if you find this video useful, please give it a thumbs up and share with your friends who could benefit from this lesson. And see you guys in 2024 with more exciting, informative, useful content.